හෙලෝ, ඔන්න අද මං ගෙනාවා තවත් රයිස් කුකර් එකක්. මේක ලීටර් 4.2 රයිස් කුකර් එක. මේකෙත් ලොකු දෙයක් නම් කියන්න නෑ, මේක ටිකක් ප්‍රමාණයෙන් ලොකුයි. ලීටර් 4.2 කියන්නේ සාමාන්‍යයෙන් කිලෝ 3ක් වගේ දෙනවා. වෙනදා වගේම සුපුරුදු පරිදි ලිඩ් එක එනවා. ඇලුමිනියම් ඉනර් පොට් එක එනවා. මෙෂර් කප් එක, ස්පූන් එක, ඒ ටික එනවා. මේ වගේ තමයි තියෙන්නේ. මේ වගේ එන්නේ නම් ටිකක් ලොකු ප්‍රමාණයක් කිලෝ 3-4 රයිස් කුකර් වල එන්නේ සුදු පාට විතරයි, වෙනත් කලර්ස් වලින් එන්නේ නැහැ. මේකෙත් පවර් කෝඩ් එක ගලවන්න බෑ, මේ විදිහටමයි එන්නේ. ස්ක්වයර් ටයිප් පින් එක එන කොටු පින් එක එන්නේ. මේකේ කිලෝ 3ක් වගේ ඉදෙනවා. ඔයාලත් ටිකක් ලොකු ප්‍රමාණයක් රයිස් කුකර් එකක් බැලුවා නම් ඉනෝවෙක්ස් එකක් ගන්න කියලා මං කියනවා. මේකට අවුරුද්දක වොරන්ටියක් හම්බ වෙනවා. අවුරුද්දෙන් පස්සේ ගෙවල් වුණත් රිපෙයාර් කරගන්න පුළුවන්. දම්රෝලා තමා වොරන්ටි එක ක්ලේම් කරන්නේ. ඔයාලත් රයිස් කුකර් එකක් බැලුවා නම් ළඟම ඉනෝවෙක්ස් ෂොප් එකට, දම්රෝ ෂොප් එකට ගිහලා බිල් කරලා ගන්න කියලා මං කියනවා. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, වෙන කෙනෙක්ට වටිනවා නම් ෂෙයා කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් එන්න ඔයාලට ජය වේවා.